හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. අයිබෝන් යාළුවනේ. I'm here today with the lesson number 62. හොඳයි. මම අද 62 වෙනි පාඩමෙන් තමයි ඔයාලව හම්බෙන්න ඇවිල්ලා ඉන්නේ. අද පාඩමෙන් අද මම කතා කරන්න යන්නේ used to කියන වචනේ යොදා ගන්නවා අපි වාක්‍ය රටාව ගැන. හොඳයි. මේකදී අපි use කියන්නේ පාවිච්චි කරනවා. අපි use කියන ක්‍රියාපදේ විතරක් ගත්තොත් use කියන්නේ පාවිච්චි කරනවා. ඒකට මේ විදිහට අපි used to කියන එකේ තේරුම විදිහට ගත්තොත් අපිට ගන්න පුළුවන් අපි යම් කිසි දෙයකට පුරුදු වී සිටියා. හොඳ ඔය ආර්ථයෙන් තමයි මේ used to කියන එක අපි පාවිච්චි වෙන්නේ. විශේෂයෙන් මතක තියාගන්න යාළුවනේ මේ used to කියන එක කියන එක පාවිච්චි කරන්නේ අතීත කාලේ අපි කරපු දෙයක් දැන් මේ වෙනකොට අපි කරන්නේ නැති දෙයක් කතා කිරීම සඳහා. හොඳයි. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් මාව subscribe කරලා හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න. used to. එතකොට used to කියන එකේ අපි තේරුම සිංහල තේරුම විදිහට ගත්තොත් use කියන්නේ පාවිච්චි කරනවා. use කියන එක පාවිච්චි කරනවා. එතකොට used to කියන එකේ තේරුම අපිට පුරුදු වී සිටියා විදිහට යොදා ගන්න පුළුවන්. ඒ වගේම මම කිව්වා වගේ මෙන්න මේ කියන වචනය සහිත වාක්‍ය රටාව used to කියන වාක්‍ය රටාව අපි පාවිච්චි කරන යාළුවනේ අතීතයේ අපි කරපු යම් දෙයක් හැබැයි දැන් ඒ දේ අපි කරන්නේ නැහැ. මෙන්න මේ වගේ අවස්ථාවල තමයි අපි මේ කියන used to කියන වාක්‍ය රටාව පාවිච්චි කරන්නේ. හොඳයි උදාහරණ විදිහට used to read. ඒ දවස්වල මම කියවන්න පුරුදු වෙලා හිටියා. මම කියෙව්වා. පොත් කියෙව්වා. used to read. read කියන්නේ කියවනවා. ඒක used to read කිව්වම පොත් කියවනවා. මෙතනදී පොතක් වගේ දෙයක් කියවන එකට තමයි අපි මේ read කියලා පාවිච්චි කරන්නේ. ඒතර used to read. මෙතනදී විශේෂ වෙන්න ඕනේ. මේ කියවපු දේ අපි කරා. ඉස්සර කරා. නමුත් දැන් ඒ දේ කරන්නේ නැහැ. ඒ වගේම ඊළඟ එක බලන්න used to play. මම ඉස්කෝලේ යන කාලේ ෆුට්බෝල් සෙල්ලම් කරා. I used to play football. school time. දැන් නෙමෙයි. දැන් සෙල්ලම් කරන්නේ නැහැ. ඊළඟට used to work. මම වැඩ කරා. කලින් වැඩ කරන්න පුරුදු වෙලා එහෙම නැත්නම් කලින් වැඩ කරා. මේ සඳහා අපි යොදා ගන්නවා used to work. අපි I worked කියනවා ඇරෙන්න. I worked කියන simple විදිහට කියන්නේ නැතුව simple past tense එකකින් කියන්නේ නැතුව අපි පාවිච්චි කරනවා මේ වාක්‍ය රටාව. used to. I used to work. I used to work in Kurunegala. I worked in Kurunegala කියන වෙනුවට අපි I used to work in Kurunegala. මම කුරුණෑගල වැඩ කරා. ඒක තමයි අපි used to කියන එකේ පාවිච්චි වෙනවා. සරලවම අපිට කියන්න පුළුවන් I work in Kurunegala. මම කුරුණෑගල වැඩ කරා. මෙතනදී මේ used to work කියන එක පාවිච්චි කරද්දී අපිට පුළුවන් ඒ දේ ඒ කාලේ වුණා නමුත් දැන් වෙන්නේ නැහැ කියන එකට තමයි අපි මේ used to කියන එක පාවිච්චි කරන්නේ. හොඳයි. අපි බලමු උදාහරණයක්. I used to play cricket in my school days. I used to play cricket in my school days. මේ බලන්න මෙතන අපිට used to සමග යෙදিলা තියෙනවා ක්‍රියාපදේ play කියන ක්‍රියාපදේ used to play. එතකොට සෙල්ලම් කරනවා. play කියන්නේ සෙල්ලම් කරනවා. එතකොට used to play කියවම සෙල්ලම් කරන්න පුරුදු වෙලා හිටියා. ඒ කියන්නේ ඒ කාලේ සෙල්ලම් කරා. අතීතයේ සෙල්ලම් කරා. ඒකේ කර්තෘ එහෙම නැත්නම් subject එක. ක්‍රියාව සිදු කරන තැනත්ත I. වාක්‍යයේ ක්‍රියාව සිදු කරන තැනත්ත I used to play. used to play කියන එක සමස්ත ක්‍රියාව විදිහට මෙතන යෙදලා තියෙනවා. cricket in my school days. මෙතනදී මේ ක්‍රිකට් ගහන එක මම කරලා තියෙන්නේ ඉස්කෝලේ යන කාලේ. හැබැයි දැන් කරන්නේ නැහැ. එතකොට මේක අපි සරලව කියන්න පුළුවන් යාළුවනේ මේ used to play කියන එක අයින් කළා අපිට සරලවම present එහෙම නැත්නම් අපි simple ආකාරයට කියනවා simple past tense එක. simple past tense එක. I played cricket in my school days. මම ක්‍රිකට් ගැව්වා ක්‍රිකට් සෙල්ලම් කරා ඉස්කෝලේ කාලේ. I played cricket in my school days. අපි අන්න ඒ විදිහ සරලව කියන්න තමයි මොකද්ද කරන්න දැන් මේ played කියන එක වෙනකොට අපි පාවිච්චි කරනවා used to play. මෙන්න මේ වගේ විවිධ වාක්‍ය රටා අපි ඉගෙන ගන්න. එතකොට අපිට පුළුවන් අපි ඉගෙන ගන්න ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට මේ වගේ වාක්‍ය රටා යදීමින් අපි භාෂාව ලස්සන කරගන්න. අපි කතා කරනකොට යොදා ගන්න භාෂාව අලංකාර පද වගේ තමයි මෙන්න මේ කියන වාක්‍ය රටා අපි යොදා ගන්න. හොඳයි. මොකද්ද මේකේ තේරුම? එතකොට වෙන්නේ යාළුවනේ I used to play cricket in my school days කිව්වම මම ඉස්කෝලේ යන කාලේ ක්‍රිකට් සෙල්ලම් කරා. හැබැයි දැන් කරන්නේ නැහැ. ඒකට අපිට කියන්න පුළුවන් මම පාසල් කාලේ ක්‍රිකට් සෙල්ලම් කළෙමි කියන එක තමයි සාමාන්‍ය මේකේ නියතම අර්ථය. ඒක අපිට කියන්න පුළුවන් ඒකල මොකද්ද? පාසල් යන කාලේ ක්‍රිකට් සෙල්ලම් කරන පුරුදුලා හිටියා. හැබැයි දැන් මම ක්‍රිකට් සෙල්ලම් කරන්නේ නැහැ කියන දේ මෙතනදී අර්ථවත් වෙනවා.
මම දැනුත් කරන දෙයක් නම් මේ used to play කියන එක අපි පාවිච්චි කරන්නේ නැහැ. Sunil used to have a piano but he sold it 5 years ago. බලන්න මෙතන මේ වාක්‍යාංශ දෙකක් එකතු කරලා අපි ටිකක් දිග වාක්‍යයක් දැන් මෙතනදී දාගෙන තියෙනවා. මම ඉදිරියේදී දිග වාක්‍ය හදන විදිහත් අපි මේ පාඩම් මාලාව තුළ අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ස්පෝකන් කොටසත් වෙනම යනවා. ඔයාලට මගේ channel එකෙන් ඒ ටිකත් බලාගෙන යන්න පුළුවන්. හොඳයි. බලමු එතකොට කොහොමද මෙන්න මේ කියන වාක්‍යාංශ දෙක අරගෙන අපි වාක්‍යයක් ගොඩනගාගෙන තියෙන්නේ කියලා. Sunil used to have a piano. අපි මේ කමාවෙන් ඉස්සරහට තියෙන කොටස බලාගෙන යමු. Sunil used to have a piano. Sunil පියානෝ එකක් තිබුණා කියලා තමයි මේ කියන්නේ. Sunil used to have a piano. ඒතර සරල තේරුම මොකක්ද? simple past tense එකකින් යෙදුනොත් මේක Sunil had a piano. Sunilට පියානෝ එකක් තිබුණා. Sunil had a piano. අපි මෙන්න මේ කියන Sunil had a piano කියන්නේ නැතුව යාළුවනේ ලස්සන වෙන්න. අලංකාර විදිහට කියන කොහමද? Sunil used to have a piano. Sunil used to have a piano කියලා. එහෙනම් Sunilට පියානෝවක් තිබුණා. but කියන්නේ යාළුවනේ නමුත් කියන නිපාත. but කියන නමුත්. අපි විරුද්ධ දෙයක් තමයි මේ කියන්න යන්නේ. He sold it 5 years ago. හැබැයි එයා ඒක අවුරුදු 5කට ඉස්සෙල්ලා විකුණලා. He sold it. ඔහු ඒ විකුණුවා 5 years ago. අවුරුදු 5කට කලින්. මොකද එතන අපේ මේ වාක්‍යයේ තේරුම Sunil used to have a piano but he sold it 5 years ago. Sunilට පියානෝවක් තිබුණා. නමුත් ඔහු එය වසර 5කට පෙර විකුණුවා. Sunil used to have a piano but he sold it 5 years ago. ඔය විදිහට අපිට වාක්‍ය සකස් කරගන්න පුළුවන්. ඊළඟට යාළුවනේ මෙන්න මේ කියන used to දාලා used to සමග ක්‍රියාපදයේ යෙදෙන එක දාලා අපිට පුළුවන් ඒ වගේම ප්‍රශ්න අහන එක සිදු කරන්න. අපි කවුරු හරි අලුතෙන් වැඩට කෙනෙක් එනවා වෙන කොහේ හරි කලින් වැඩ කරපු තැනක් අහනවා අපි යාළුවා. ඔයා මීට කලින් වැඩ කරේ කොහෙද? Where did you used to work? Did you use? මෙන්න මේ used අතීත කාලයේ used ed සමග අතීත කාලේ ක්‍රියාපදයේ වෙනුවට අපි දැන් පාවිච්චි කරනවා did use. මොකද එතනදී අපි අහන ප්‍රශ්නයක්. where කියන්නේ කොහෙද? එතකොට you කියන එකත් එක්ක you used කියන එක වෙනුවට අපි පාවිච්චි කරලා තියෙනවා මොකද? did you use? අපිට ප්‍රශ්න අහන්න පුළුවන් where did you used to work before you work here? මෙහි වැඩ කරන්න ඉස්සෙල්ලා කොහෙද ඔයා වැඩ කරේ? මොනවද අපි අහන්නේ? අපිට මේක සරලවම අහනවා නම් simple past එකකින් අපිට අහන්න පුළුවන් කොහොමද? where did you work? Where did you work before you work here? ඕකම තමයි අපි අහන්නේ. where did you used to work before you work here? මෙතනදී used to පාවිච්චි කරලා අපි වාක්‍යයේ අලංකාරත්වය වෙනස් කරගන්න වැඩි කරගන්න. අපි තවත් වාක්‍ය රටාවක් විදිහට මේක අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේකට අපි උත්තර දෙනවා එතකොට I used to work in Colombo. මම ඉස්සෙල්ලා වැඩ කරේ කොළඹ. හැබැයි දැන් මම එහි කොළඹ වැඩ කරන්නේ නැහැ. අන්න ඒ නිසා අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන්. used to work කියන එක Colombo. used to work කියන එක I used to work in Colombo කියලා අපිට වාක්‍ය සකස් කරගන්න පුළුවන්. හොඳයි යාළුවනේ. අපි එමනම් අද වාක්‍ය රටාව විදිහට used to කියන වාක්‍ය රටාව තමයි ඉගෙන ගත්තේ. ඒකට මේ used to කියන වාක්‍ය රටාව අපි අතීතයේ කරපු යම් කිසි දෙයකට කොහොමද දෙයක් ගැන කතා කරන්න යොදා ගන්නවා. ඒ වගේම මෙතනදී මතක තියාගන්න වැදගත් දෙයක් තමයි ඒ දේ දැන් සිදු වෙන්නේ නැහැ. අතීතයේදී පමණයි සිදු වුනේ. හොඳයි. එහෙමනම් ඊගා වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් thank you.